සුබ දවසක් දුවපතේ. ඔයාලා සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අදත් මම වැදගත් වාක්‍ය කීපයක් තමයි ගෙනල්ලා තියෙන්නේ කතා කරන්න. short sentences ටිකක්. හොඳයි අපි ටික බලමු. පළවෙනි වාක්‍ය මීට මාසයකට පෙර මගේ වම්මතේ සැත්කමක් කළා. මීට මාසයකට පෙර මගේ වම්මතේ සැත්කමක් කළා. කොහොමද ඒ කියන්නේ? I had an operation on my left hand 1 month ago. I had an operation on my left hand 1 month ago. මීට මාසයකට පෙර මගේ වම් අතේ සැත්කමක් කළා. හොඳයි. අපි ඊගාව වාක්‍ය බලමු. ඔබ ඔබේ ගුරුවරයාට කතා කළාද? ඔබ ඔබේ ගුරුවරයාට කතා කළාද? Did you speak to your teacher? Did you speak to your teacher? ඔබ ඔබේ ගුරුවරයාට කතා කළාද? හොඳයි. අපි ඊගාව වාක්‍ය බලමු. ඇය කවදාවත් එහෙම කිව්වේ නැහැ. ඇය කවදාවත් එහෙම කිව්වේ නැහැ. She never said that. She never said that. ඇය කවදාකවත් එහෙම කිව්වේ නැහැ. ඊගාව වාක්‍ය බලමු. ඇයට අවශ්‍යයි විනාඩියකට ඉඳ ගන්න. ඇයට අවශ්‍යයි විනාඩියකට ඉඳ ගන්න. She need to sit down for a minute. She need to sit down for a minute. ඇයට අවශ්‍යයි විනාඩියකට ඉඳ ගන්න. හොඳයි. ඊගාව වාක්‍ය බලමු. මට මගේ දුරකථනය අමතක විය. මට මගේ දුරකථනය අමතක විය. I forgot my phone. I forgot my phone. මට මගේ දුරකථනය අමතක විය. හොඳයි. ඊගාව වාක්‍ය බලමු අපි. කරුණාකර අඬන්න එපා. කරුණාකර අඬන්න එපා. Please don't cry. Please don't cry. කරුණාකර අඬන්නට එපා. ඊගාව වාක්‍ය බලමු. මට ඔබේ නාන කාමරය භාවිතා කළ හැකිද? මට ඔබේ නාන කාමරය භාවිතා කළ හැකිද? Can I use your bathroom? Can I use your bathroom? මට ඔබේ නාන කාමරය භාවිතා කළ හැකිද? ඊගාව වාක්‍ය බලමු අපි. අපිට අවශ්‍යයි මෙතනින් යන්න. අපිට අවශ්‍යයි මෙතනින් යන්න. We need to get out of here. We need to get out of here. අපිට අවශ්‍යයි මෙතනින් යන්න. හරි. ඊගාව වාක්‍ය බලමු. ඔයා හෙට වැඩ කරනවද? ඔයා හෙට වැඩ කරනවද? Are you working tomorrow? Are you working tomorrow? ඔයා හෙට වැඩ කරනවද? ඊගාව වාක්‍ය බලමු. ඇය ඉතා දක්ෂ කණ්ඩායම් ක්‍රීඩිකාවකි. ඇය ඉතා දක්ෂ කණ්ඩායම් ක්‍රීඩිකාවකි. She is a very good team player. She is a very good team player. ඇය ඉතා දක්ෂ කණ්ඩායම් ක්‍රීඩිකාවකි. ඊගාව වාක්‍ය බලමු. ඔහුට ග්‍රැෆික් නිර්මාණය පිළිබඳ බොහෝ අත්දැකීම් තිබේ. ඔහුට ග්‍රැෆික් නිර්මාණය පිළිබඳ බොහෝ අත්දැකීම් තිබේ. He has a lot of experience with
graphic design. He has a lot of experience with graphic design. ඔහුට graphic නිර්මාණය පිළිබඳ බොහෝ අත්දැකීම් තිබේ. ඊගව වාක්‍ය මම අන් අය ගැන සැලකිලිමත් වෙමි. මම අන් අය ගැන සැලකිලිමත් වෙමි. I am considerate of others. I am considerate of others. මම අන් අය ගැන සැලකිලිමත් වෙමි. ඊගව වාක්‍ය ඇය උනන්දුවෙන් සහ මිත්‍රශීලීව මහන්සි වී වැඩ කරයි. ඇය උනන්දුවෙන් සහ මිත්‍රශීලීව මහන්සියෙන් වැඩ කරයි. She is hard working, keen and friendly. He is hard working, keen and friendly. ඇය උනන්දුවෙන් සහ මිත්‍රශීලීව මහන්සි වී වැඩ කරයි. ඊගව වාක්‍ය බලමු. මම ගිය අවුරුද්දේ ඉස්කෝලේ ඉවර කරා. මම ගිය අවුරුද්දේ ඉස්කෝලේ ඉවර කළා. I finished school last year. I finished school last year. මම ගිය අවුරුද්දේ ඉස්කෝලේ ඉවර කළා. ඊගව වාක්‍ය බලමු. මම මගේ දෙමාපියන් සමග ජීවත් වෙනවා. මම මගේ දෙමාපියන් සමග ජීවත් වෙනවා. I live with my parents. I live with my parents. මම මගේ දෙමාපියන් සමග ජීවත් වෙනවා. ඊගව වාක්‍ය මගේ නංගිත් ගුරුවරියක්. මගේ නංගිත් ගුරුවරියක්. My sister is also a teacher. My sister is also a teacher. මගේ නංගිත් ගුරුවරියක්. හොඳයි ඊගව වාක්‍ය මට සහෝදරයෙක් සහ සහෝදරියන් දෙදෙනෙක් ඉන්නවා. මට සහෝදරයෙක් සහ සහෝදරියන් දෙදෙනෙක් ඉන්නවා. I have a brother and two sisters. I have a brother and two sisters. මට සහෝදරයෙක් සහ සහෝදරියන් දෙදෙනෙක් ඉන්නවා. හොඳයි ඊගව වාක්‍ය ඔහු සිය පළමු මැරතන් තරඟය සඳහා පුහුණුවීම් ආරම්භ කර ඇත. ඔහු සිය පළමු මැරතන් තරඟය සඳහා පුහුණුවීම් ආරම්භ කර ඇත. He has just started training for his first marathon. He has just started training for his first marathon. ඔහු සිය පළමු මැරතන් තරඟය සඳහා පුහුණුවීම් ආරම්භ කර ඇත. ඊගව වාක්‍ය බලමු අපි. මගේ නංගිට රියදුරු බලපත්‍රයක් තියෙනවා. මගේ නංගිට රියදුරු බලපත්‍රයක් තියෙනවා. My sister has a driving license. My sister has a driving license. මගේ නංගිට රියදුරු බලපත්‍රයක් තියෙනවා. ඊගව වාක්‍ය බලමු. මට ඔබේ කුඩය ණයට ගත හැකිද? මට ඔබේ කුඩය ණයට ගත හැකිද? Can I borrow your umbrella? Can I borrow your umbrella? මට ඔබේ කුඩය ණයට ගත හැකිද? හොඳයි මේ වාක්‍ය ටික තමයි අද කතා කරේ. ගොඩක් වෙනස් වෙනස් ආකාරයේ වාක්‍ය ටිකක්. මේ ටික හැදෙන විදිහ හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. සියලුම දෙනා හොඳට ඉගෙන ගන්න. අදත් මගේ YouTube channel එකට අලුතෙන් ඇවිල්ලා ඉන්න අය subscribe කරන්න, ඒ වගේම යාළුවන්ටත් share කරන්න. තවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම එනවා.
එහෙමනම් තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු සියලුම දෙනාට ගුඩ් බයි කියනවා. තෙරුවන් සරණයි.